ආයුබෝවන්. ඉතින් අපි අද කතා කරන්න යන්නේ වෙබ් බ්‍රවුසර් එකක තියෙන බැක්ග්‍රවුන්ඩ් ඉමේජ් එක සේව් කරගන්න හැටි ගැන. හරි, ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන ඔයගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එකට යන්න. ඉතින් මේ මං දැන් මේ වැඩේට යොදාගන්නේ මේ මගේ මෙතන බැක්ග්‍රවුන්ඩ් එකේ තියෙන වෝල්පේපර් එක. ඉතින් මුලින්ම කරන්න ඕන අපි රයිට් ක්ලික් කරන එක. ඉතින් රයිට් ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන සේව් ඉන්ටර්ෆේස් එකෙන් සේව් ඉමේජ් ඇස් කියන එක දෙන්න. හරි, ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ෆයිල් එක ඕපන් වෙනවා. ඉතින් ඒකෙන් ඔයාට කැමති ලොකේෂන් එක සිලෙක්ට් කරගන්න මේ ෆයිල් එක සේව් කරගන්න. ඉතින් සිලෙක්ට් කරගෙන ඔයගොල්ලන්ට මේකට කැමති නමක් දෙන්න. මම නම් ඉතින් my wallpaper කියලා මේක සේව් කරගන්නවා. හරි, දැන් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේක සේව් වෙලා තියෙනවා. හරි, දැන් ඔයගොල්ලන්ට පේනවා ඉමේජ් එක සේව් වෙලා කිසිම ලෝගෝ එකක්වත් එහෙම මොකුත් දෙයක් නැතුව. ඉතින් ඔයගොල්ලන්ට මේක ඉතාම ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ හිතනවා නම් අද වීඩියෝ එක ඔයගොල්ලන්ට මොකක් හරි දෙයක් ලබා ගන්න පුළුවන් වුණා නම් ඉතින්.